අදත් ආයිබෝවන් කියලා පිළිගන්නවා SLTTMC YouTube channel එකට. ඉතින් මේ දවස්වල ප්‍රතිරණ කොරෝනා වසංගතය නිසා අපිට travel කරන්නට බෑ. ඒ නිසා අද මම කතා කරන්නේ 3D තාක්ෂණය ඔස්සේ කොහොමද අපි ලෝකෙ වටේ travel කරන්නේ mobile phone එක භාවිතා කරලා කියලා. ඉතින් අපිට ඒකට පොඩි application එකක් download කරගන්න වෙනවා. අපි ඒ ගැන වීඩියෝ එකකින් කතා කරමු. දැන් අපි බලමු වීඩියෝ එකට. වීඩියෝ එකට යන්න කලින් මාව subscribe කරලා නැත්නම් දැන්ම පහලින් තියෙන රතු පාට subscribe button එක ටික් කරලා මාව subscribe කරන්න. ඒ වගේම මගේ වීඩියෝස් වලට කැමති නම් වීඩියෝ එකට like එකක් දාන්න. ඔයාගේ අදහස් උදහස් සියල්ලම comment section එකෙන් දාන්නත් අමතක කරන්න එපා. යාළුවන්ටත් වැදගත් වෙයි කියලා හිතනවා නම් share කරන්න. අපි බලමු. Play Store එකට ගිහිල්ලා search bar එකේ search කරන්න Google Earth කියලා. මේ විදිහට Google Earth කියලා search කරාම ඔයාලට පෙනේ ලෝකෝලක රූපයක් එක්ක තියෙනවා Google Earth කියලා. අන්න ඒක දුන්නම මේ විදිහේ window එකකට තමයි අපි වරන් යන්නේ. එතනදී ඔයාලට පුළුවන් මේක install කරගන්න. මම මේ වෙනකොට මේක install කරගෙන තියෙන්නේ. ඒ හින්දා මම open කරගන්න. MB 8.9ක් වගේ ප්‍රමාණයකට ඔයාලට මේක install කරගන්න පුළුවන් නිසා ඔයාට මේ ස්ටෝරේජ් ප්‍රශ්නයක් ඇති වෙන්නේ නැහැ. ගන්න මේක මේ විදිහට ඕපන් කරගන්න. මේ විදිහට ඕපන් කරගත්තට පස්සේ ලෝගෝ ගෝලේ පෙන්නනවා මේ විදිහට. දැන් අපි මේකේ තියෙන ඔප්ෂන් එකකින් එක සාකච්ඡා කරමු. මුලින්ම ඔයාලට මේකේ උඩම කෙළවරෙන් පේන ඇති ඉරි තුනක් තියෙනවා. ඒ ලයින් තුන එකකින් අපිට පුළුවන් ටියුටෝරියල් සෙටින්ග්ස් හදන්න. ඒ වගේ දේවල් වගේ මේකේ ඔප්ෂන් ගොඩක් ඒවා සිලෙක්ට් කරගන්න හැකියාව තියෙනවා. ඊළඟට සර්ච් බාර් එක සර්ච් කරන ස්ථානයේ අපිට පුළුවන් අපි travel කරන්න කැමති ඕන ස්ථානයක් search කරන්න. මම මෙතන search කරනවා. තියෙනවා ඔයාලට පෙනේ උඩින්ම සුක්කානමක් වගේ රූපයක්. ඒක දීලා ඔයාලට පුළුවන් ඔයාලට රෙකමන්ඩ් කරන ගොඩක් ස්ථාන මෙතනින් තියෙනවා. ඒව එකක් දෙන්න. ඊළඟට නම් දාම් බෝඩ් එකක් වගේ තියෙන එකකින් අපිට එක එක තැන් වලට යන්න පුළුවන්. ඊට පස්සේ තියෙන එකෙන් අපිට පුළුවන් දුර මනින්න. ඒ කියන්නේ අපිට අවශ්‍ය ලොකේෂන් එක සිට තවත් ලොකේෂන් එකකට දුර මනින්න. මම මේ විදිහට මෙතන දෙන්නම් ඇඩ් පොයින්ට් කියලා දුන්නා. සිලෙක්ට් වෙනවා. ඊට පස්සේ කොතෙන්ටද ඕනේ කියලා අපිට දෙන්න පුළුවන්. හරි මම දැන් මෙතන ආයෙ next point එකේ දෙන්න. දැන් මට පෙනේ දුර සකස් වෙලා තියෙනවා අපිට ඕන විදිහට. හරි දැන් අපි ඒකත් බලුවා. ඊළඟට ඊටත් එහා පැත්තෙන් තියෙන ඩොට් තුනක්. ඒකෙන් මම කියලා දෙන්නේ කොහොමද අපි ඒකෙන් පෝස්ට් කාඩ් එකක් හදාගන්නේ ඕන කෙනෙක්ට ෂෙයා කරන්න පුළුවන් විදිහට. මම මෙතන සකස් කරගන්න. දැන් ඔයාලට පුළුවන් මෙතන ඒක 33 දීලා create postcard කියන එක දුන්නාම අපිට මේකට සකස් වෙලා පෙන්නනවා. ඊට පස්සේ මේන් ඔප්ෂන් වලින් අපිට පුළුවන් කැමති කෙනෙක්ට ෂෙයා කරන්න. ඉතින් මේක තමයි ස්ට්‍රීට් view කියන්නේ.
Google Earth කියන්නේ. ඉතින් මේකෙන් ඔයාලට පුළුවන් ගෙදරින්ම 3D විදියට travel කරන්න. ඉතින් ඒක තමයි මේකේ තියෙන වැදගත්ම දේ. එහෙනම් තවත් අලුත් මේ විදිහේ වැදගත් වීඩියෝ එකකින් හමු වෙමු. එතකම් මාත් එක්ක රැඳී සිටින්න. ඒ සඳහාම subscribe කරලා bell icon එකත් click කරන්න. ඒ share කරන්න යාළුවන්ටත් බලන්න. ඒ වගේම like එකක් දාන්නත් අමතක කරන්න එපා. එහෙනම් අපි තවත් දවසක